සුබ දවසක් වේවා ඔයාලා හැම දෙනාටම. ඉතින් අද කතා කරන්න යන්නේ මයි නම්බා කාඩ් එක ගැන. මයි නම්බා කාඩ් එක ගැන ගොඩක් වීඩියෝ මං ඉස්සර කරලා තියෙනවා. ආයෙත් පොඩි හැඳින්වීමක් කරන්න හිතුවා. ඉතින් මේ මයි නම්බා කාඩ් එකෙන් අපට පුළුවන් සිටි ඔෆිස් එකෙන් ගන්න අවශ්‍ය වෙන ඩොකියුමන්ට්ස් තියෙනවනේ. ඒවා ගන්න. දැන් අපි කියමුකෝ දැන් ලංකාවේ ඉන්න අයටත් මේක තේරුම් ගන්න පුළුවන් විදිහට මං කියන්නම්. ලංකාවේ දැන් ඉන්න අයටත් මේක මොකද්ද මේ කියලා තේරෙන්නේ නැහැනේ. අපිට තියෙනවා ලංකාවේ දැන් අපි කියනවා නම් මේ තියෙන්නේ අපේ අයිඩෙන්ටි කාඩ් එක. ඉතින් ජපානෙත් තියෙනවා ඒ වගේම අයිඩෙන්ටි කාඩ් එකක්. ඉතින් මේකට තමයි මයි නම්බා කාඩ් එක කියලා කියන්නේ. ඉතින් මේ අයිඩෙන්ටි කාඩ් එකේ මේකේ තියෙන විශේෂත්වය තමයි අපට සිටි ඔෆිස් එකට ගිහිල්ලා අපට අවශ්‍ය ඩොකියුමන්ට් තියෙනවනේ ගන්න. දැන් ජපානේ නම් තියෙනවා මේ පවුලේ විස්තර ටික ගන්න තියෙන ඒවා. ඊගාට අපේ ආදායම් වාර්තා, ඒ වගේම අපේගේ මොනවාද උප්පැන්න සහතික වගේ දේවල්, මැරිඩ් සහතික වගේ දේවල්. ඒවට අදාළ වෙන සහතික තියෙනවනේ. ඒ සහතික වගේ දේවල් ඕනම එකක් මේ කාඩ් එක හරහා ගන්න පුළුවන්. මේකේ තියෙන වාසිය තමයි දැන් මේ කාඩ් එක තියෙනවා නම් අපට පුළුවන් මෙහි තියෙනවා 24 hours ඇරලා තියෙන කොම්බිනි කියලා. ඒ කියන්නේ 7-Eleven, ඊගාවට මිනි ස්ටොප් මේ වගේ කියලා තියෙනවා මේ කඩ. ඒක පැය 24ම ඇරලා තියෙනවා. ඉතින් මේ කඩවලට ගිහිල්ලා සෙනසුරාදා ඉරිදා වුණත් රතු නිමාඩු වුණත් අපට පුළුවන් ගණ්ඩ මේ කාඩ් එක දාලා අපිට තියෙනවා මේ අංකයක්. ඒ කියන්නේ තමන් දාපු මේ රහස්‍ය අංකයක් තියෙනවා. ඒ රහස්‍ය අංකය මතක තියෙනවා නම් අපට පුළුවන් අපට අවශ්‍ය ඩොකියුමන්ට් එක ගන්න. පාන්දර 6:30 ඉඳලා මේක ගන්න පුළුවන් රෑ 11 වෙනකල් ගන්න පුළුවන්. සෙනසුරාදා ඉරිදා රතු නිමාඩු කිසිම ප්‍රශ්නයක් නැතුව මේක අපට ගන්න පුළුවන් ඕනම වෙලාවක. රෑ 11 වෙනකල් මේ ඩොකියුමන්ට්ස් අපට ගන්න පුළුවන්. අපි ලංකාවේ කියනවා නම් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ගිහිල්ලා කරගන්න තියෙන වැඩ තියෙන්නේ අපට. ගන්න තියෙන ඩොකියුමන්ට්ස් තියෙන්නේ. අන්න ඒවා තමයි මේකෙන් ගන්න පුළුවන්. ඉතින් මේක හැම සාමාන්‍යයෙන් ජපානේ හැම පළාතකින්ම ගන්න පුළුවන්. දැන් අපි ඉන්නේ කියමුකෝ සිසුઓකා කියලා. දැන් අපි යනවා වෙන පළාතක. දැන් ලංකාවේ නම් අපි ඉන්නේ නුවර කියන්නකෝ. අපිට ගිහිල්ලා අනුරාධපුරේ වුණත් ගන්න පුළුවන් මේක. අන්න ඒ වගේ සිස්ටම් එකක්. ජපානේ ඕනෑම පළාතක Tamanට මේ කඩේකට ගිහිල්ලා මේක ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි ඉන්න සිටි එකෙම වෙන්න ඕනේ නෑ. වෙන සිටි එකකට ගිහිල්ලා වුණත් වෙන පළාතකට ගිහිල්ලා වුණත් ජපානයේ ඇතුළත ඉන්නවනම් ගන්න පුළුවන්. ඉතින් මේක එක එක සිටිස් වලට අනුව එක එක පළාත් වලට අනුව පොඩි පොඩි වෙනස් වීම් තියෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේක පොදුවේ මේ විදිහට තමයි තියෙන්නේ. පෙළත් සිටිස් වල මේ සිස්ටම් එක තාම ක්‍රියාත්මක වෙච්ච නැති සිටිසුත් තියෙනවා. බහුතරයක් සිටිස් වල මේක ක්‍රියාත්මකයි. ඉතින් මේක ගොඩක් වාසි, ඒ වගේම හරි පහසුයි. ඒ කියන්නේ අපිට ගිහිල්ලා නැත්තම් අර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයකට ගියාපම මට වැඩක් කරගන්න ගොඩක් වෙලා යනවා. ඒතන වැඩ කරන කට්ටියටත් ගොඩක් ප්‍රශ්න නේ. එකක් නෙමෙයිනේ වැඩේ කට්ටියටත්. ඉතින් මේක හරි පහසුයි. වැඩ කරන සේවකයන්ටත් පහසුයි, මේ සාමාන්‍ය ජනතාවටත් පහසුයි. මොකද තමන්ගේ ඩොකියුමන්ට් එකක් ගන්න රෑට වුණත් රස්සාව නැත රස්සාව නිමාඩු දාලා අපි යන්න ඕනේනේ. එහෙම ඕනේ නෑ, රෑට වුණත් ගිහිල්ලා ගන්න පුළුවන්. ඉතින් මේ මයි නම්බා කාඩ් එකේ දැන් ගොඩාක් වෙනස් වීම් සිද්ධ කරගෙන යනවා. ඉතින් මේ සිද්ධ කරගෙන යන දේවල් ගොඩාක් මිනිස්සුන්ට පහසුයි. ඒ ගාවට ජීවිතේ ගම ඇරයි යනකොට, ඒ කියන්නේ ජීවිත ගමන යනකොට ගොඩාක් පහසු වෙන විදිහට දැන් සිස්ටම් හැදීගෙන එනවා. අපි ඒවා ගැන ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. මා එක්ක එකතු වෙලා හිටියට ඔයාලට බොහොම ස්තුතියි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් නැවත හමු වෙමු.